වැඩක් පරදින්නේ වැඩක් අතෑරලා දැම්මම විතරයි ඈ. ඒක මතක තියාගන්න. මොකක් හරි වැඩක් තමන් පරදින්නේ වැඩක් අතෑරලා දැම්මම විතරයි. තමන් උත්සාහ කරන්නේ නැත්තම් මේ ගොඩ දාගන්න ඔය අමාරුවෙන් උත්සාහ කරන කාලේ කියන එක ඕනෑම එකට පහු කරන්න වෙනවා. ඕනෑම කොල්ලෙක්ට කෙල්ලෙක්ට මේ අමාරුවෙන් උත්සාහ කරන කාලේ කියන එක ජීවිතේ කවදා හරි ගොඩ යනවා නම් පහු කරන්නම වෙනවා. පහු කරන්නම වෙනවා. අමාරුවෙන් ඉස්සරහට යන කාලේ පහු කරන්න නැතුව හිතන්න එපා. කවදා හරි ගොඩ යයි කියලා. කවදාවත් ගොඩ යන්නේ නෑ. ඕක තමයි මිනිසුන්ගේ තියෙන ප්‍රශ්නේ. මිනිස්සු කැමති නෑ අර මේ අමාරුවෙන් උත්සාහ කරන කාලේ ගෙවන්න. යම් පිරිසක් අමාරුවෙන් උත්සාහ කරලා කොහොම හරි අද දැන් ඔන්න අද වරදිනවා, ඊළඟ දවසේ වරදිනවා, අහගන්නවා, ටිකක් මේ වැඩ කරන මානසිකත්වයට එනවා. ඔන්න සතියක් දෙකක් තුනක් යද්දි ඕන් හරි. එක සෙට් එකක් දැන් හරි, අනිත් කට්ටිය සතියක් දෙකක් තුනක් යද්දි හරි. තමන් උත්සාහ කරන්නේ නැත්නම් කිසිම විදිහකින් මේක කරන්න බෑ. මතක තියාගන්න. උත්සාහ කරන්න ඕනේ මේක කරන්න. තමන්ගේ ජීවිතේ යන විදිය වෙනස් කරන්න තමන් උත්සාහ කරන්නේ නැතුව කවදාවත් නොකරපු දෙයක් කරන්න නැතුව කවදාවත් ඒ කියන්නේ තමන්ට ලැබිච්ච නැති ලෙවල් එකක් ලැබෙයි කියලා හිතන්න එපා ඈ. ලැබෙයි කියලා හිතන්න එපා. තමන් අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න නම් තමන්ගේ සමාජ තලය හරි තමන්ගේ මේ තියෙන ප්‍රශ්න ටික විසඳලා තමන් බලාපොරොත්තු වෙන ටාගට් එකට හීනට යන්න නම් අනිවාර්යයෙන්ම කැපකිරීමක් කරන්නම වෙනවා.